Hi guys, Milkdromeda YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලන්න යන්නේ අපගේ නව වෙබ්සයිට් එක ගැන පොඩි හැදින්වීමක්. දැන් ගත්තොත් මේක තමයි අපේ හෝම් පේජ් එක. මේ හෝම් පේජ් එකේ අපි දැන් කරන ඉවෙන්ට්ස් වගේ දේවල් විස්තර කරලා තියෙනවා. මේක Milkdromeda points. points ගැන මම ඉස්සරහට විස්තර කරන්න. මේක අපේ YouTube channel එක, අපේ quiz certificate එක, මේක අපේ community page එක. ඔක්කොම වගේ chat කරන්න පුළුවන් මේ box එකෙන්. මේක අපි කරන්ට්ලි තියෙන ඉවෙන්ට්ස් ගැන ඉන්ෆෝම් කරන බොක්ස් එකක්. මේ මෙනු එකේ තියෙන හැම ඔප්ෂන් එකක්ම දැන් මම විස්තර කරන්නම්. මේක shop button එක. දැන් අපි අලුතින් ඉන්ට්‍රොඩියුස් කරලා Milkdromeda online store එකක්. එතනින් අපේ products ගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. උදාහරණයකට වගේ අපි print කරන t-shirt එකක්, අපේ notebook එකක්, අපේ mug එකක් ඒ වගේ. දැනට අපේ store එකේ t-shirt එකයි notebook එකයි available තියෙනවා. එතනදී තමයි points වැදගත් වෙන්නේ. points කියන්නේ අපේ society එකෙන් ඔයගලන්ට දෙන gift එකක් වගේ එකක්. දැන් උදාහරණ ගත්තොත් මේ ටී-ෂර්ට් එක රුපියල් 1750යි දාලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන් ගාව points 1750ක් තිබ්බොත් මේ ටී-ෂර්ට් එක නොමිලේ ගන්න පුළුවන්. point එකක් රුපියලක් විතර හැසිරෙනවා මේ අවස්ථාවේදී. අපි ඊළඟට බලමු අනිත් options ගැන. මේක quizzes. මේක අපේ ජනවාරි month එකේ තිබ්බ quiz program එක. ඔයගොල්ලෝ සහභාගී වෙලා ඇති කියලා මම හිතනවා. දැන් අපි February වල තව quiz program එකක් තියෙනවා. මාසෙකට එක සැරයක් වගේ තියෙනවා මේ quiz program එක. ඉස්සරහට තියෙන February month එකට අදාළ quiz program එකට ඔයගොල්ලෝ සහභාගී වෙයි කියලා මම හිතනවා. ඊට අපි බලමු lectures box එක. මෙතන ඔයගොල්ලන්ට අපි කරන lectures වගේ දේවල් බලන්න පුළුවන්. mostly අපි සතියකට එකක් වගේ කරනවා. මේක අපි අන්තිමට කරපු lectures කියනවා. දැන් අපි ඊළඟ සෙනසුරාදා තව lecture එකක් කරන්න තියෙනවා. කට්ටිය ready වෙලා ඉන්න එකටත්. ඊළඟට අපි බලමු article box එක. මෙතනින් අපි publish කරන article ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්, කියව ගන්න පුළුවන්. දැනට එකයි තියෙන්නේ. ඉස්සරහට අපි තව දානවා. ඊළඟට join with us menu bar එක. මේකෙන් ඔයගොල්ලන්ට අපේ society එකේ member කෙනෙක් විදිහට join වෙන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ details දීලා ඔයගොල්ලන්ගේ ගාව තියෙන හැකියාවන් වගේ එතනින් mention කරලා submit කරන්න අපි සලකා බලන්න එක ගැන. ඊට පස්සේ ගත්තොත් way to collect points. ඒක main option එකක්. මෙතනදී ඔයාලට අදාළ device එක use කරන්න මම desktop use කරන්න. මෙතන සාමාන්‍යයෙන් ways 10ක් විතර තියෙනවා. අපි ඉස්සරහට update කරනවා මේවත්. දැන් අපි මේවා එකින් එක බලමු. ඉස්සරහ තියෙනවා register in our website. අපේ website එක register වුණොත් ඔයගොල්ලන්ට points 5ක් auto හම්බ වෙනවා. ඊට පස්සේ share our link. අපේ link එක share කරොත් ඔයගොල්ලන්ට points 10ක් හම්බ වෙනවා. මේ click here button එක tap කරලා ඔයගොල්ලන්ට අපේ ඒ link එක ගන්න පුළුවන්. ඒකත් auto 10 points හම්බ වෙනවා. ඊළඟ ඒවා ඔක්කොම manual අපි දාන්නේ. අනිත් subscribe our YouTube channel. අපේ channel එක subscribe කළොත් ඔයගොල්ලන්ට points 15ක් හම්බ වෙනවා. WhatsApp හරහා inform කරන්න ඕනේ. ඊළඟට comment our 10 articles. අපේ articles 10කට comment කළොත් ඔයගොල්ලන්ට points 50ක් හම්බ වෙනවා. දැනට එකයි තියෙන්නේ. ඉස්සරහට update කරනවා. ඒ වලකින් comment කරලා points 50ක් අරගන්න. ඊට පස්සේ buy a product in our store. අපේ store එකෙන් product එකක් ගත්තොත් ඔයගොල්ලන්ට points 50ක් හම්බ වෙනවා. ඊපස්සේ buy 3 products points 200යි, buy 5 products points 500යි, buy 10 products points 1500යි. ඊපස්සේ review our 3 products in our store. අපේ store එකේ තියෙන products තුනකට ඔයගොල්ලෝ review කරොත් ඔයගොල්ලන්ට points 300ක් හම්බ වෙනවා. මේ ඔක්කොම manual හම්බෙන්නේ. මේ task කරපු ගමන් ඔයගොල්ලෝ අපිට WhatsApp හරහා inform කරන්න ඕනේ. එතකොට අපි ඔයගොල්ලන්ගේ account එක update කරනවා. ඊට පස්සේ participate for our quiz programs. මේක main way එක ඔයගොල්ලන්ට points earn කරගන්න පුළුවන්. අපි මාසෙකට එක සැරයක් වගේ quiz program එකක් කරනවානේ. ඒ quiz program එකට සහභාගී වෙලා ඔයගොල්ලෝ ගන්න ලකුණු වලට අදාළව මේ points change වෙනවා. උදාහරණයකට ලකුණු 80ක් ගත්තොත් points 300ක් හම්බ වෙනවා. ඒ වගේ. monthly ඒවා change වෙනවා. ගන්න ලකුණු වලට අදාළව මේක change වෙනවා. මේ ඔක්කොම manually අපි දාන්නේ. මේ ක්‍රම වලින් ඔයගොල්ලන්ට අදාළ points ටික ඔයගොල්ලෝ එකතු කරගන්න. ඊට පස්සේ තියෙන්නේ register button එක. ඔයගොල්ලෝ අලුතින් website එකට එනම නම් register වෙන්න. එතනින් ඔයගොල්ලන්ගේ username එකයි අදාළ email address එකයි password එක දාලා register වෙන්න තියෙන්නේ. already account එකක් තියෙනවා නම් මේ login button එකෙන් ඔයගොල්ලන්ට login වෙන්න පුළුවන්. හරි මම මගේ details ටිකක් දාලා register වෙලා පෙන්නන්නම්. හරි මම register වුණා. එම register වුණාට පස්සේ ඔයාලා automatic ඔයගොල්ලන්ගේ account තියෙන page එකට ඔයාලා වරන් යනවා. ඒක මගේ account page එක. මෙතනින් දැන් ඔයාලට ඔයාලගේ profile photo එක upload කරන්න පුළුවන්. ඊපස්සේ මෙතන dashboard ලිය තියෙනවා, orders තියෙනවා. ඔයාලා කරපු orders ගැන බලා ගන්න පුළුවන්. ඊපස්සේ downloads තියෙනවා. ඔයගොල්ලෝ අපේ website එකෙන් ඔයගොල්ලෝ මොන හරි soft copy එකක් download කරගත්තොත් ඒක ගැන බලා ගන්න පුළුවන්. අනිත් එක address, අනිත් එක account details. මේ දෙකම පුරව ගන්න. ඊට පස්සේ තියෙනවා points ගැන. points ගැන ටිකක් main option එකක්. මම දැන් register වුන නිසා මට points 5ක් add වෙලා තියෙනවා. මෙහෙම ඔයාලට දාලා විදිහට points එකතු වෙනවා. මෙතනින් මේ link එක ඔයාගේ යාළුවාට share කරලා ඒ යාළුවා register වුණා නම් ඔයාලට extra points 10ක් හම්බ වෙනවා. ඔයාලගේ points මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ account එකෙන්.
ඔයාලා අපේ පරණ වෙබ්සයිට් එකක් යූස් කරලා ඇති. දැන් මේක අලුත් වෙබ්සයිට් එක. අපේ අලුත් වෙබ්සයිට් එක ගැන පොඩි ෆීඩ්බැක් එකක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒක අපිට උදව් කරයි අපේ වෙබ්සයිට් එකේ තියෙන අඩුපාඩු ගැන ටිකක් ඔයාලා බලන්න. වීඩියෝ එක බලපුව ඔයාලට බොහොම ස්තුතියි.